හලෝ හලෝ යාළුවනේ ද කියලා ඔන්න ආයිමත් ආවා. දවස ගානේ එවනවා ඔයාට වීඩියෝස්. ඉතින් අද මං ඔයාලට අරන් ආවේ ඉවෙන්ට්ස් වල තියෙන අර බන්ඩල් එක, අර සුපිරිම සුපිරි අර ෆ්‍රී දෙන බන්ඩල් එක. ඒක ඉතින් ගයිනට මෙව්ව එකක්. මට කරන්න දෙයක් නෑ, අපි ඒක ගන්න එක ගන්නවා. ඔයගොල්ලෝ ඉතින් මේ වෙනකොට අරගෙනත් ඇති. මම මේක ගත්තේ CS rank වල පළවෙනි දවසේ. එහෙනම් අපි යමු. හරි, අපි යමු ඉවෙන්ට්ස් වලට. ඔහොම අද රිෆ්‍රෙෂ් ඔබන්න තියෙනවා. ඉතින් ඒකෙන් ඕකෙන් ඉක්මනට යවා ගන්න හැකි. මේ වීඩියෝ එකේ පුදුම ලක් එකක් මට තිබ්බේ. හරි, අපි බලමු. ඉස්සෙල්ලම එක එක ඕන ඔබන්න. එක එක ඕන සර්ච් කරලා බලන්න. ඉස්සෙල්ලා බලන්න ඕන මෙන්න මේ කොටු ගණන් කීයක් තියෙනවද? 4 2 6 6 6 12 12 4 16. එතකොට අපිට 16ක් ඕන වෙනවා. මං ගාව 16ක් නෙවෙයි 22ක් තියෙනවා. ඔව්. දැන් අපි මේ 22න් මෙන්න මේ කම්ප්ලීට් කරන්න හදන්නේ. පුදුම ලක් එකක් තිබ්බේ. අපි ඔන්න ඉස්සෙල්ලා එකක් දාගත්තා. ඒ වුණාට ඒක හරි ගියේ නෑ. ඔන්න අපි තව එකක් හොයනවා. අන්න දැක්කද? කලිසමේ යට කෑල්ල මැද කොටස හම්බුනේ. අපි ඒක නිසා දැන් ඉතුරු කොටස් ටිකත් සම්පූර්ණ කරගන්නවා. එතකොට 3යි 2යි 5යි 5යි 2යි 7යි. එතනින් 7ක් ගිහිල්ලා තියෙනවා. හරි, අපි ඒ ටිකත් යවාගමු. හරි, අපි කලිසම නම් හොයාගත්තා. හරි, අපි බලමු ඊළඟට මොකක්ද තියෙන්නේ කියලා. එක එක ඕන ඔයාලත් කරලා බලන්න. ඔහොම යද්දි අන්න දැක්කද? මේ වීඩියෝ එක නම් පුදුම ලක් එකක්. ඔය ෂර්ට් එකේ උඩ කෑල්ල දකුණු පැත්ත. ඒක නිසා ඉතුරු ටිකත් කම්ප්ලීට් කරගන්න ඔයාලට පුළුවන් නේ. හරි. අපි එහෙනම් දෙවෙනි එකත් හොයාගත්තා. තව දෙකක් තියෙනවා. හරි බලමු. අපි බලමු තව කොටුවක් ඔබලා. දැක්කද? දැක්කද ඒ ලක් එක? කොණ්ඩේ දකුණු පැත්තේ උඩ කෙළවර. ඒක හොයාගත්තා. දැන් අපි ඊළඟ ටිකත් ඉක්මනටම ක්ලේම් කරගෙන යමු. අපි එහෙනම් දැන් තුනක් හොයාගත්තා. තව තියෙන්නේ සපත් දෙක විතරයි. හරිද? ඉක්මනට මේක කරගෙන යන් හරිද? ඔයාලත් බලන්න මේ කොටු ටිකේම තියනවාද කියලා. සමහරකට ඔයාලටත් එන්න පුළුවන්. හරි, අපි බලමු දැන් සපත් දෙක ගන්න පුළුවන් වෙයිද කියලා. දැන් මේකේ කොටු දෙකයි තියෙන්නේ. හරිද? ඒක නිසා පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕන. ඒ කොටුවේ නෑ. බලමු තව එකක්. ඒකෙත් නෑ. දැන් මේ කොටු දෙකක් නිසා පොඩි පොඩි තැන් වලින් ඉස්සෙල්ලා බලමුද? ඒකෙත් නෑ. හරි, අපි බලමු කොයි වෙලාවෙද මේක හම්බෙන්නේ කියලා. තව තියෙන්නේ 4යි. කොටු 4ක් දාන්න විතරයි. ඒකෙත් නෑ. තව කොටු 3යි දාන්න අපි ගාව ඒව තියෙන්නේ. ඔන්න ඒකේ බලමු. දැක්කනේ සපත් දෙක ඒකෙන් හොයාගත්තා. පුදුම ලක් එකක් තියෙන මෙන්න මේ වීඩියෝ එකට. ද කියලාට විතරයි ඕක තියෙන්නේ. විතර එකට විතරක් නෙවෙයි. හරි, අපි එහෙනම් ඒ බන්ඩල් එක ගත්තා. කොහොමද ඒක ලස්සන නේද? ඔයාලත් අරගෙන ඇති බලන්න. හරි, අපි ගිහින් බලමු ඒක දාගෙන. ලස්සනයි ඇති මං නම් හිතන්නේ. ලස්සනයි කියන්නේ ඉතින් ඒකත් ගැම්මක් තමයි. හරි, අපි ගිහින් බලමුද? පුළුවන් නම් කමෙන්ට් එකක් දාන්න මට මේක ගන්න දවස් කීයක් ගියාද කියලා. පුළුවන් නම් කමෙන්ට් එකක් දාන්න. ඒ විතර නෙවෙයි මට කියන්නත් බැරි වුණා. සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එකත් ඕල් දාන්න, ලයික් එකකුත් දාන්න. බැනලා හරි කමක් නෑ කමෙන්ට් එකකුත් දාන්න. මොකද්ද නියමයි. ඒක නම් මරු. කොහොමද? සතුටුයි සන්තෝසයි ඉවරයි. මේ කොණ්ඩේ නම් අර මැක්සිම්ට හරියන්නේ නෑ. මේකටම තමයි. අපි බලමු මැක්සිම්ට අර කොණ්ඩේ දාලා. මං නම් හිතන්නේ ඒක ලස්සන වෙයි කියලා. එක්ක ඕනේ. මේකට නම් අර ඕන කොණ්ඩයක් අවුලක් නෑ වගේ. හරි එහෙනම් යාළුවනේ, තව පොඩ්ඩකින් අපි යන්න හදනවා. ඒ කොණ්ඩේ නම් ඉතින් අවුලකුත් නෑ නේ. අවුලක් නෑ. ඔයාලා ගාවත් තියෙනවා බලන්න. අපිට තව ටිකයි තියෙන්නේ. දවස ගානේ වීඩියෝ එවන්න නම් බැරි වෙයි. මට කොහොම හරි වීඩියෝ එවනවා. ඔයාලත් ඒ ටික බලන්න හොඳද? Goodbye. See you.